අද අපි පුංචි පරීක්ෂණයක් කරන්න යන්නේ. අපි කරන්න යන්නේ අම්ලයි බස්මයි එක්ක ලිට්මස් පත්‍රිකාවල පාට වෙනස් වන හැටි බලන්න. මේ ඔයාලා දකින්නේ ලිට්මස් පත්‍රිකා. ලිට්මස් පත්‍රිකා වර්ග දෙකක් තියෙනවා. එකක් නිල් ලිට්මස්, අනිත් එක රතු ලිට්මස්. නිල් ලිට්මස් අම්ල සමග රතු පැහැයට හැරෙනවා. රතු ලිට්මස් බස්ම සමග නිල් පාට හැරෙනවා. අපි ළඟ ආම්ලික ද්‍රාවණ තුනක් තියෙනවා. දෙහිමිෂ, විනාකිරි සහ සක්කල් විස. දැන් අපි බලමු මෙම ආම්ලික ද්‍රාවණයක් සමග නිල් ලිට්මස් රතු පාටට හැරෙන හැටි. මුලින්ම දෙහිමිෂ ද්‍රාවණයට නිල් ලිට්මස් හැරලා දමා බලමු. එය රතු පාටට හැරෙනවා ඔයාලට තේරෙනවා. දැන් විනාකිරි ද්‍රාවණයට නිල් ලිට්මස් කැබැල්ල දමා බලමු. නිල් ලිට්මස් කැබැල්ල රතු පාට වුණා. දැන් සක්කාය විෂ ද්‍රාවණයට නිල් ලිට්මස් කැබැල්ල දමා බලමු. එයද රතු පාටට හැරෙනවා ඔබට පේනවා. දැන් අපි වාෂ්මික ද්‍රාවණය සමග රතු ලිට්මස් නිල් පාටට හැරෙන අයුරු බලමු. අපට වාෂ්මික ද්‍රාවණ තුනක් තියෙනවා. ආපසෝඩා දිය කරගත් ද්‍රාවණය, සබන් වතුර සහ මුදිය. අපි ආපසෝඩා ද්‍රාවණයට රතු ලිට්මස් කැබැල්ලක් දමා බලමු. එය නිල් පාටට හැරෙනවා. අපි සබන් ද්‍රාවණයට රතු ලිට්මස් කැබැල්ලක් දමා බලමු. එයද නිල් පාටට හැරෙනවා. දැන් කුණු දියර ද්‍රාවණයට රතු ලිට්මස් කැබැල්ලක් දමා බලමු. එයත් නිල් පාටට හැරෙනවා. මේ විදිහට නිල් ලිට්මස් අම්ල සමග රතු පාටට, රතු ලිට්මස් බස්ම සමග නිල් පාටට හැරෙනවා අපට පේනවා. ලිට්මස් පත්‍රිකා මගින් අම්ල හා බස්ම ද්‍රාවණ හඳුනා ගන්නා ආකාරය අපේ අනිත් වීඩියෝකින් ඔයාලට බලන්න පුළුවන්. තවත් මේ වගේ විද්‍යා පරීක්ෂණයකින් අපි නැවත හමු වෙමු.